අයිබෝන් ඔයගොල්ලෝ හැමදෙනාටම අදත් අපි එළින්න college of open source education YouTube channel එකකින් තවත් educational video එකක් ඔයගලන්ට අරගෙන. අද අපි කතා කරන්න යන්නේ LibreOffice Writer Word document editing software එකේ page setup එක හදාගන්නේ කොහොමද කියන දේ. ඔයගොල්ලෝ හැමෝම දන්නවා මොන දේ කරන්නත් කලින් Word එකේ හරි Microsoft Word එකේ හෝ Google Docs වල හරි එහෙම නැත්නම් මෙන්න මේ LibreOffice Writer එකේ වුණත් මොන දේ කරන්නත් කලින් ඔය page එක setup කරගෙන ඉන්න page එකේ properties හදාගෙන ඉන්න අපිට ඕන විදිහට. ඉතින් ඒක තමයි දැන් අපි අද කරන්න යන්නේ. ඉතින් ඉස්සෙල්ලාම ඔයගොල්ලන් කරන්න ඕනේ format කියන මෙන්න මෙතන මේ main panel එකේ drop down එකට ගිහිල්ලා ඒකේ තියෙනවා page style කියන option එක. ඒක select කරාම මෙන්න මෙතන ඔයගොල්ලන්ට මෙන්න මේ box එක open වෙනවා window box එක. ඒකේ අපි මේක ගැන අපිට අදාළත්වයක් නැහැ. මොකද මේක ඇත්තටම ඒවා අපි හදන settings save කරනවා නම් නමක මොකක් හරි නමකින් මේ setting save කරනවා නම් විතරයි මෙතන අදාළ වෙන්නේ. ගොඩක් වලට අපි එහෙම කරන්නේ නැහැ. මොකද අපිට එදිනෙදා වැඩ කටයුතු වලට එහෙම අවශ්‍ය වෙන්නේ නැහැ. ඉතින් අපි දැන් යම් page tab එකට. මෙන්න මේ page tab එකේදී ඔයගලන්ට පුළුවන් මෙන්න මේ විවිධ settings හදාගන්න. ඔයගලන්ට page format එක ඔයගලන්ට පුළුවන් මොන size එක මොන default sizes තියෙනවා A6 තියෙනවා A5 A4 A3 ඒ වගේ විවිධ sizes වලින් ඔයගලන්ට page එක හදාගන්න පුළුවන්. එහෙම මෙතන හදාගන්න නැත්නම් ඔයගලන්ට පුළුවන් මෙන්න මෙතනින් manually width එකයි height එකයි මේකේ හදාගන්න. එතකොට මෙතන orientation එක by default මේකේ ඉන්නේ කොහොමද portrait කියන orientation එක තමයි. ඒ කියන්නේ අපි ගත්තොත් සිංහලෙන් කිව්වොත් සිරසතට landscape ගත්තොත් එහෙම නැත්නම් තිරසතට ගන්නත් පුළුවන් අපිට මේක. ඊට පස්සේ අපිට තියෙනවා මෙතන පල්ලෙහා margins. මේකේ margins ඒ කියන්නේ අපි ගත්තොත් මෙන්න මෙතන මේ space එකයි මෙන්න මෙතන මේ space එකයි අපිට වෙනස් කරගන්න පුළුවන්. by default නම් තියෙන්නේ 0.79 inches. අපිට ඔයගලන්ට ඕන මේක පුළුවන් මේක change කරගන්න. එතකොට මෙතනත් විවිධ තියෙනවා එක settings. මේවා අපිට දැන් ගොඩක්ම වැදගත් වෙන්නේ. අපිට දැනට වැදගත් වෙන්නේ මෙන්න මේ settings ටික තමයි. එතකොට මෙතන ඔයගලන්ට page preview එකක් පෙන්වනවා මොන වගේ දෙයක තියෙන්නේ කියලා. ඊට පස්සේ මෙතන තියෙන තව tab එකක් area කියලා. area එකේදී අපි default තියෙන none කියන එක. එතකොට අපිට පුළුවන් මොකක් හරි page එකේ color එක change කරන්න ඕන නම් color එකක් දාන්න පුළුවන්. මම පෙන්නන්නම් දාලා. මෙහෙම දැම්ම අපි apply කරමු මේක. ඔන්න පේනවා මේ color එක change වුණා. standard chart patterns, chart palettes, compatibility. එතකොට මේ විදිහට අපිට කරන්න පුළුවන්. තව මෙතන තියෙනවා gradient. gradient එකත් ඔයාලා දන්නවා මේ විදිහට එක විදිහට අපිට හදාගන්න පුළුවන්. ඒකේ අපිට settings වෙනස් කරගන්න පුළුවන් මේ විදිහට. ඒක අපි ඉස්සරහට කතා කරමු කොහොමද එහෙම කරන්න කියලා. bitmap තියෙනවා අපිට දාන්න. patterns තියෙනවා. hatch තියෙනවා. එතකොට මෙතන තියෙනවා අනිත් tab එක transparency. transparency කියන්නේ මොකක් හරි අපි කියමු bitmap එකක් හරි color එකක් හරි දාලා තියෙනවා. ඒක transparency එක දාන්න පුළුවන් අපිට. දැනට තියෙන no transparency අපිට transparency percentage එක දාන්න පුළුවන්. gradient දාන්න පුළුවන්. මෙතනත් මේ settings අපිට හදන්න පුළුවන් manually. header එක ගැනයි footer එක ගැනයි මම දැන්ම කතා කරන්නේ නැහැ. ඒක අපි ඉස්සරහට documents create කරන ගමන් අපි ඒ ගැන කතා කරමු. මොකද මේක එදිනෙදා බේසික්ම එදිනෙදා වැඩවලට අපිට අදාළ වෙන්නේ නැහැ. මේක ගොඩක් වැදගත් වෙන්නේ අපිට මල්ටිපල් ඩොකියුමන්ට්ස් එක ලොකු ඩොකියුමන්ට් එකක් කියව නැත්නම් අපි කියමු පොතක් වගේ මොකක් හරි දෙයක් මැගසින් එකක් වගේ මොකක් හරි දෙයක් අපිට මේකෙන් ඩිසයින් කරනවා නම් ඒකගේ අවස්ථාවල තමයි මේ හෙඩර් ෆුටර් සහ ෆුට්නෝට් වගේ ඒවා දාලා වෙන්නේ.
ඉතින් ඒ ටැබ්ස් තුන අපි දැනටම ගන්නවා. මොකද අපි ඒක ගැන ඉදිරියේදී ටිකක් ගැඹුරුව කතා කරන්න තියෙන නිසා. ඉතින් මෙතන තියෙනවා page borders අපිට පුළුවන් දැන් තියෙන්නේ set new borders. මෙතන all four borders. ඉතින් මෙතන තියෙනවා දෙපැත්තේ borders right and left, top and bottom. මෙතන මේක left border only. ඒ වගේ අපිට මෙතනත් preview එකක් පෙන්නනවා. ඊට අපිට line style එක බලන්න පුළුවන්. මේක මොන විදිහට තියෙන්නේ කියලා අපිට හදාගන්න පුළුවන්. ඉතින් line color එක, ඊට line එකේ width එක, position එක එහෙම අපිට හැමදේම හදාගන්න පුළුවන්. නැත්නම් අපිට padding ඒ හැමදේම අපිට කරගන්න පුළුවන්. ඊට පස්සේ අන්තිම tab එක ඔයගලන්ට තියෙනවා columns. by default ඔයගලන්ට columns එකයි තියෙන්නේ. ඒකට මෙතන තව තියෙනවා columns දෙකක්, columns තුනක් සහ columns විවිධ size වලින් තියෙනවා. columns දෙක අපිට size දෙකකින් හදාගන්න පුළුවන්. අපි හිතුවත් කරොත් මෙතන මෙහෙම තිබ්බොත් මෙතන columns තුනක් තියෙනවා. by default එකම විදිහට sizes තමයි බෙදලා තියෙන්නේ. අපිට ඕන නම් මේක මෙතන auto width කියන එක check box එක අයින් කරාම මෙන්න මේක activate වෙනවා. මෙන්න මේ section එක activate වුණාන් පස්සේ අපිට හැම column එකකම width එක manually change කරගන්න පුළුවන්. spacing එක අපිට change කරගන්න පුළුවන් manually. දැනට අපි මේක default දාමු. separate line එකක් අපිට දාන්න පුළුවන්. මෙන්න මේ වගේ separate line එකක්. ඒකටත් අපිට styles තියෙනවා එක. ඒවා අපිට ඉස්සරහට කතා කරන්න පුළුවන්. ඉතින් මම හිතනවා අද ඔයගොල්ලන් යම් කිසි ආකාරයක දැනුමක් ලබා ගන්න නැති කොහොමද LibreOffice Writer app එකේ page setup එක කොහොමද හදාගන්නේ කියන දේ. මෙච්චර කල් අපි පාවිච්චි කරේ Microsoft Office Word කියන app එක. ඒකේ සමහර විදියට සමහර වෙලාවට ගොඩක් අලුත්ම latest version එකේ අපි ගත්තොත් ටිකක් straight forward තියෙනවා. බෑ මේකේ ටිකක් අපිට යම් ආකාරයක පොඩි වෙනසක් තියෙනවා. මොකද මේකේ app එක වෙනස්. මේක ඩිසයින් කරන විදිහ වෙනස්. ඉතින් ඒ ගැන කලබල වෙන්න දෙයක් නැහැ. මොකද දැන් ඔයගොල්ලෝ දන්නවා මේ කොහොමද page setup එක හදාගන්නේ කියලා. ඉතින් තවත් මේ වගේම වීඩියෝ එකක් අරන් එනකන් ඔයගොල්ලෝ හැමෝම ගොඩක් පරිස්සමින් ඉන්න. ඔයගොල්ලෝ හැමෝටම subscribe කරමු හැමෝටම මේක view කරපු හැමෝටම ගොඩක් ස්තුතියි. ඔයගොල්ලන්ගේ මේ වීඩියෝස් share කරන්න, comment කරන්න ඔයගොල්ලන්ගේ අදහස් සහ යෝජනා. අපි ගොඩක් කැමතියි මේ වගේ දේවල් වලට. මොකද එතකොට අපිට පුළුවන් ඔයගොල්ලන්ට තව මොනවාද අඩුපාඩු කියලා බලලා ඒවා ඔයගොල්ලන්ට අරන් එන්න මේ වීඩියෝස් වලින්. ඉතින් තවත් මේ වගේම වීඩියෝ එකක් ලැබුණ සතිය අරන් එනකන් ඔයගොල්ලෝ හැමෝටම සුබ සතියක්. ස්තුතියි.